හයි කොහොමද ඔයාට? ඉතින් ඔන්න අද වීඩියෝ එක නම් කොරියන් ප්‍රොඩක්ට්ස් වලට ආස කරන ඔයා වෙනුවෙන්ම තමයි. ඉතින් ඔන්න ඔයා හොඳ ග්ලූටතයෝන් තියෙන කොරියන් ප්‍රොඩක්ට් එකක් හොයමින් හිටියා නම් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම බලන්න. මොකද ඔයාගේ ස්කින් එක දවස ගානෙම ලස්සන කරන්න, දවස ගානෙම පාට ලස්සන කරන්න ගොඩක් හොඳින් උදව් වෙන ප්‍රොඩක්ට් එකක් තමයි ඔන්න අද වීඩියෝ එකෙන් ගෙනාවේ. ඉතින් මේ කියන්නේ වෙන මොනව ගැනවත් නෙමෙයි BB Lab එකේ එන සප්ලිමන්ට්ස් ගැන. ඉතින් ඇත්තටම අපි බැලුවොත් එහෙම BB Lab එකේ මෙන්න මේ වගේ ප්‍රොඩක්ට්ස් හතරක්ම අපිට මේ රේන්ජ් එකේ දකින්න ලැබෙනවා. හැබැයි ඉතින් මං කොහොමත් ග්ලූටතයෝන් වලට ආස කෙනෙක් නේ. ඉතින් ඒ නිසා මගේ ඇහැ ගියේ වගේ මට ආසම හිතුනේ මේකේ පාවිච්චි කරන්න ග්ලූටතයෝන් කොලජන් මික්ස් එකක් විදියට එන මෙන්න මේ ප්‍රොඩක්ට් එක. ඉතින් මේ BB Lab එකේ සප්ලිමන්ට් එක මම මුලින් පාවිච්චි කළේ මාර්තු මාසේ අන්තිම වගේ. මගේ හස්බන්ඩ්ගේ යාළුවෙක් කොරියාවල ඉඳන් එනකොට එයාට කියලා විශේෂයෙන්ම ගෙන්නගෙන තමයි මේක මුලින්ම මම try කරේ. හැබැයි ඉතින් මේක පාවිච්චි කරාට පස්සේ මට තේරුණ දෙයක් තමයි මම දැනට යූස් කරපු ග්ලූටතයෝන් ප්‍රොඩක්ට්ස් අතරින් මං කැමතිම සහ මං වැඩියෙන්ම පාවිච්චි කරපු ග්ලූටතයෝන් එකනේ Now brand එකේ ග්ලූටතයෝන් එක. හැබැයි ඉතින් ඇත්තටම ඒකත් එක්ක බලනකොට මේක ඊටත් වඩා ඉෆෙක්ටිව් කියන්න පුළුවන්. මොකද හේතුව තමයි මේකේ විශේෂත්වයන් කිහිපයක්ම තියෙනවා. ඉතින් ප්‍රධාන විශේෂත්වය තමයි මේක හරිම ස්පෙෂල් ෆෝමියුලා එකක්. ඉතින් ඒ නිසා මේක හරිම ඉක්මනට අපේ ඇඟට ඇබ්සොබ් වෙලා ක්‍රියාකාරී වෙන්න සලස්වනවා. ඉතින් ඒ නිසා හොඳ ප්‍රතිඵලයක් ගන්න අන්න ඒක ගොඩක්ම වැදගත් වෙනවා. ඉතින් ඇත්තටම සාමාන්‍යයෙන් කොහොමත් මට ඇත්තටම ග්ලූටතයෝන් පාවිච්චි කරන්න අරගෙන සාමාන්‍යයෙන් සති දෙක තුන යනකොට මට ඒකේ වෙනස මගේ ඇඟට දැනෙනවා. ඉතින් ඒකත් එක්ක අනිවාර්යයෙන්ම ඒ විදිහට මට වෙනසක් දැනුණු හොඳ ග්ලූටතයෝන් එකක් කියන එක අනිවාර්යෙන් කියන්න ඕනේ. ඉතින් මේක ඇත්තටම මාසයක් පාවිච්චි කරන්න එන්නේ. ඉතින් මේක මාසෙන් ඉවර වුණාට පස්සේ මං හිතපු දේ තමයි මේක කොයි විදිහෙන් හරි කොහොම හරි මේක ආයි ලංකාවට ගේන්න ඕනේ කියන එක. ඉතින් ඒකත් එක්ක ඔන්න දැන් ඔයාට පුළුවන් ඔරිජිනල්ම BB Lab එකේ මෙන්න මේ සප්ලිමන්ට් එක, මෙන්න මේ ග්ලූටතයෝන් සප්ලිමන්ට් එක හයි ගෝජස් වෙතින් අරගන්න. මොකද ඔරිජිනල්ම ප්‍රොඩක්ට් එක ඔයාට ගන්න පුළුවන් මෙන්න මේ විදිහට කොරියාවෙන්ම තමයි මේ ප්‍රොඩක්ට්ස් ඔයාට ඩිරෙක්ට්ම හයි ගෝජස් එකෙන් ගේන්නේ. ඉතින් ඒ නිසා විශ්වාසයෙන්ම ඔයාට රෙකමන්ඩ් කරන්න පුළුවන්. හරි, ඉතින් එහෙනම් අපි දැන් මේ BB Lab එකේ ප්‍රොඩක්ට් එක ගැන කතා කරමු. ඉතින් කොරියාවේ තියෙන ෆේමස්ම බ්‍රෑන්ඩ් අතරින් එකක් කියලා කියන්න පුළුවන් BB Lab brand එක. ඒත් එක්කම මුළු ලෝකෙම බැලුවොත් එහෙම ගොඩක් වෛරල් වුණු ප්‍රොඩක්ට්ස් රේන්ජ් එකක් තියෙන බ්‍රෑන්ඩ් එකක්. විශේෂයෙන් කොලජන් වර්ග එහෙම මේකේ ගොඩාක් වෛරල් වෙලා තියෙනවා. විශේෂයෙන් මෙන්න මේ වගේ ජෙලි එකක් විදිහට එන කොලජන් එකකුත් දැන් මාරම විදිහට වෛරල් වෙලා තියෙනවා. මොකද ඇත්තටම මම හිතන දෙයක් තමයි මේ කොරියන් ප්‍රොඩක්ට්ස් මෙච්චරම වෛරල් වෙන්න ප්‍රධානම හේතුවක් තමයි කොරියාවේ තියෙන නිෂ්පාදන තාක්ෂණයත් එක්ක තමයි යන්නේ. හැමදාම කොරියාවේ ප්‍රොඩක්ට්ස් අලුත් වෙනවා. මොකද අපි බැලුවොත් එහෙම ඇත්තටම දැන් ග්ලූටතයෝන් සප්ලිමන්ට්ස් එහෙම අපි වැඩි වශයෙන්ම කැප්සියුල් ටැබ්ලට් විදියටනේ පාවිච්චි කරේ. ගොඩක් වෙලාවට දැන් නව් ග්ලූටතයෝන් එක වුණත් කැප්සියුල් එකක් විදියට අපි ගත්තම මේක අපේ ඇඟට ගිහිල්ලා මේක ටිකක් ක්‍රියාකාරී වෙන්න වෙලාවක් ගන්නවා. මොකද කැප්සියුල් විදියට තියෙන නිසා. හැබැයි ඉතින් අපි බැලුවොත් එහෙම ලික්විඩ් එකක් විදියට එහෙම නැත්නම් හරිම පුංචි මොලිකියුලර්ස් තියෙන පවුඩර්ස් විදියට එන ප්‍රොඩක්ට් හරිම ඉක්මනට ඇබ්සොබ් වෙලා ක්‍රියාකාරී වෙන්න බලන. ඒකත් මෙන්න මේ වගේ අලුත් ෆෝමියුලා එකක්, හොඳ පවර්ෆුල් ෆෝමියුලා එකක් විදිහට එන එකක් හරිම ඉක්මනට ඇබ්සොබ් වෙලා ක්‍රියාකාරී වෙනවා. ඒ වගේම තමයි BB Lab එකේ තියෙන මේ සප්ලිමන්ට්ස් වලට HACCP ඒ වගේම GMP වගේ හොඳම තත්ත්ව සහතික තියෙන නිසා ඉතින් ඇත්තටම අපිට බය නැතුව විශ්වාසයෙන් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ ග්ලූටතයෝන් තියෙන BB Lab supplement එක තවත් ඉෆෙක්ටිව් වෙන්න හේතුවක් කියන්නද? සාමාන්‍යයෙන් අපි ග්ලූටතයෝන් එකක් ගත්තම මේකේ ග්ලූටතයෝන් විතරනේ තියෙන්නේ. මේකේ අපි බැලුවොත් එහෙම ග්ලූටතයෝන් ඒත් එක්කම කොලජන්, තව විටමින් C, ඒ වගේම විටමින් E, හයලුරොනික් ඇසිඩ් මෙන්න මේ වගේ ෆුල් සෙට් එකක් විදියට ඉන්ග්‍රේඩියන්ට් ගොඩක් එකට තමයි තියෙන්නේ. ඒ හැම ඉන්ග්‍රේඩියන්ට් එකක්ම අපේ ස්කින් එක ග්ලෝ කරන්න, ඒත් එක්කම අපේ ස්කින් එක ලස්සන කරන්න ගොඩක්ම අවශ්‍ය කරන දේවල්. විශේෂයෙන් ග්ලූටතයෝන් වල රිසල්ට් එක වැඩි කරන්න ගොඩක්ම උදව් වෙන ඉන්ග්‍රේඩියන්ට් සෙට් එකක්. ඉතින් ඒ නිසා ඔයාට අර ග්ලූටතයෝන් වෙනම ගන්නවා, විටමින් C වෙනම ගන්නවා, කොලජන් වෙනම ගන්නවා. ඒ විදිහට ගන්න ඕනේ නෑ. ඔයාගේ ස්කින් එක ලයිට් කරන්න ඔයා බලාපොරොත්තු වෙනවා නම් හොඳ ග්ලූටතයෝන් එකක් ඔයාට කෙලින්ම මෙන්න මේක විතරක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි බැලුවොත් එහෙනම් මෙන්න මේ වගේ පැකේජින් එකකින් තමයි මේ BB Lab එකේ ග්ලූටතයෝන් කොලජන් W කියන මේ සප්ලිමන්ට් එක එන්නේ. ඒත් එක්කම ඉතින් ඔයා බැලුවොත් එහෙම මේකේ මෙන්න මේ වගේ පැකට්ස් තුනක් තියෙනවා. ඉතින් මේ එක පැකට් එකක. ඔයාට දකින්න පුළුවන් මෙන්න මේ වගේ පුංචි සැෂේ පැකට් 10ක් තියෙනවා. ඉතින් මේවා ඔයාට දවසට එකක් තමයි අරගන්න තියෙන්නේ. ඉතින් දවසට එකක් ගානේ ගන්න 30ක් වෙන්න මෙන්න මේ විදිහට තියෙනවා. ඉතින් ඔයාට මේක මුළු මාසෙටම පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඉතින් ඔයාට මේක පුළුවන් උදේ හිස් බඩ නැගිට්ට ගමන් වතුර එකක් බීලා සාමාන්‍යයෙන් හිස් බඩ බොන්න වෙනත් කෑම වර්ග කන්න කලින්. එහෙමත් නැත්නම් ඉතින් ඔයාට දවසේ ඕනම වෙලාවක උදේ කෑමෙන් පස්සේ නැත්නම් දවල් කෑමෙන් පස්සේ වගේ අරගන්න පුළුවන්. හැබැයි ඉතින් විශේෂයෙන් මේකත් කියන්න ඕනේ මම නම් ඉතින් මේක උදේම හිස් බඩ තමයි අරගන්නේ. මොකද එතකොට මේක වඩාත් හොඳින්ම අපේ ඇඟට උරාගෙන ක්‍රියාකාරී වෙන්න පුළුවන් වෙනවා. තව ඉතින් මේකේ තියෙන විශේෂත්වයක් කියන්නද? දැන් මේකේ අපිට දකින්න පුළුවන් මෙන්න මේ වගේ සැෂේ පැකට් නේ තියෙන දවසට එක ගානේ පාවිච්චි කරන්න තියෙන. ඉතින් ඔයා මේ විදිහේ එක සැෂේ පැකට් එකක් දවසට ගන්නවා කියන්නේ ඔයා හැමදාම පාවිච්චි කරන්නේ හොඳ ෆ්‍රෙෂ් අලුත්ම ප්‍රොඩක්ට් එකක්. ඉතින් ඒ නිසා ඔයාගේ ප්‍රොඩක්ට් එකේ කිසිම වෙනසක් වෙන්නේ නෑ. මොකද හැමදාම ඔයා අලුතින්ම ඕපන් කරපු අලුත්ම පැකට් එකක් පාවිච්චි කරන නිසා. හරි, මං දන්නවා දැන් ඉතින් ඇතිවෙන ප්‍රශ්නයක් තමයි මේක කාටද පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඉතින් කිසිම ප්‍රශ්නයක් නෑ, ගෑනු ළමයි පිරිමි ළමයි දෙගොල්ලන්ටම මේක පාවිච්චි කරන්න පුළුවන්. 18ට වැඩි ඕනම කෙනෙකුට පාවිච්චි කරන්න පුළුවන්. ඒත් එක්කම තමයි මේකේ තියෙන වාසි ගැනත් අපි අනිවාර්යයෙන්ම කතා කරන්න ඕනේ. ඉතින් ඔන්න ඔයා බලාපොරොත්තු වෙනවා නම් ඔයාගේ ස්කින් එක දවස ගානේ ලයිට් කරගන්න, බ්‍රයිට් කරගන්න, විශේෂයෙන් ඔයාගේ වෙඩින් එක ළඟ නම් ඔයා ඉක්මන් හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන් විදිහේ හොඳ සප්ලිමන්ට් එකක් හොයමින් ඉන්නවා නම් ග්ලූටතයෝන් තියෙන ඔන්න ඔයාට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අර මං කලිනුත් කිව්වා වගේ මේකේ ග්ලූටතයෝන් විතරක් නෙමෙයි. ග්ලූටතයෝන්, කොලජන්, විටමින් C, vitamin E, ඒ වගේම හයලුරොනික් ඇසිඩ් ෆුල් සෙට් එකක් විදිහටම අවශ්‍ය කරන ඉන්ග්‍රේඩියන්ට් ටික තියෙන නිසා ඔයාට අමුතුවෙන් පිටතින් වෙන දේවල් ගන්න ඕනේ නෑ. මේක පාවිච්චි කරන්න පුළුවන්. අනිත් එක තමයි ඔන්න ඔයාගේ ස්කින් එකේ තියෙනවා නම් ඩාර්ක් ස්පොට්, ඒ වගේම ස්කාර්ස් වගේ දේවල් තියෙනවා නම් ස්කින් එකේ ආපු අන්න ඒවටත් ඔයාට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඔයාගේ ස්කින් කෙයාර් රූටින් එකත් එක්ක මේ වගේ හොඳ ඔයාගේ ඇඟට ඕන කරන විටමින්ස් මිනරල් එකතුවක් විදිහට තියෙන දෙයක් පාවිච්චි කරනකොට ඔයාට අනිවාර්යයෙන්ම හොඳ රිසල්ට් එකක් දකින්න පුළුවන්. අනිත් විශේෂම දේ තමයි ඔයා මොනවා හරි හාම්ෆුල් ඉන්ග්‍රේඩියන්ට් තියෙන ප්‍රොඩක්ට් එකක් පාවිච්චි කරලා ඔයාගේ ස්කින් එක ඩැමේජ් වෙලා තියෙනවා නම්, හෝම් මේඩ් ක්‍රීම්ස් එහෙම අන්න ඒවා පාවිච්චි කරලා ඔයාගේ ස්කින් එක ඩැමේජ් වෙලා තියෙනවා නම්, ස්කින් එක නැවත හීල් කරගන්න, ඒ කලර් එක රැකගන්න ඔයාට පුළුවන් මේ සප්ලිමන්ට් එක පාවිච්චි කරන්න. මොකද මේක ඔයාගේ ස්කින් එක සුව කරන ගමන් ඔයාගේ ස්කින් එක දවස ගානෙම බ්‍රයිට් කරලා ලයිට් කරලා ලස්සන ග්ලෝ එකක් දෙනවා. තව ඉතින් මේක ඇන්ටි ඒජින් වලට හොඳම ප්‍රොඩක්ට් එකක්. ඔයාගේ ස්කින් එකේ ෆයින් ලයින්ස්, රින්කල්ස් වගේ ඒවා තියෙනවා නම් අන්න ඒ දේවල් ෆේඩ් කරලා ඔයාගේ ස්කින් එක තරුණ බව ආරක්ෂා කරගන්න ගොඩක් හොඳින් උදව් වෙන ප්‍රොඩක්ට් එකක්. මොකද මේකේ ග්ලූටතයෝන් විතරක් නෙමෙයි කොලජනුත් තියෙනවා. ඒ වගේම විටමින් C තියෙනවා. මං දන්නවා දැන් ඉතින් අනිවාර්යයෙන්ම එන කමෙන්ට් එකක් තමයි මේකේ රිසල්ට් ලැබෙන්න කොච්චර කල් යනවද කියන එක. සාමාන්‍යයෙන් සති දෙකක් තුනක් වගේ යනකොට ස්කින් එකේ වෙනසක් ඇති වෙනවා අපිට දකින්න පුළුවන්. සාමාන්‍ය ග්ලෝ එකක්, ලස්සන ක්ලියර් ස්කින් එක එන්න එන්න ක්ලියර් වෙනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් අපිට ස්කින් එකේ දකින්න පුළුවන්. හැබැයි ඉතින් හොඳ සාර්ථක රිසල්ට් එකක් දකින්න නම් මාස දෙකක් තුනක්වත් එක දිගටම පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. ඉතින් මෙතනදි විශේෂයෙන් මේ දේත් කියන්න ඕනේ. දැන් ප්‍රතිඵල ගත්තොත් අපි එක එක්කෙනා අනුව වෙනස් වෙනවා. සාමාන්‍යයෙන් දැන් මට සති දෙකෙන් තුනෙන් ප්‍රතිඵල ලැබෙන එක ඔයාට යන්න පුළුවන් සති තුනක් හතරක්, සමහරට මාසයක් දෙකක් ගත වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔයාට මොන හරි ලෙඩක් තියෙනවා නම් ඒ ලෙඩට ඔයා බෙහෙත් ගන්නවා නම් ඒ බෙහෙත් නිසා සාමාන්‍යයෙන් ටිකක් කල් යන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාගේ දැනට තියෙන ඩැමේජ් ස්කින් එකක් නම් මොන හරි ගාලා ඔයාගේ ස්කින් එක ඩැමේජ් වෙලා නම් මුලින්ම ෆෝකස් කරන දේ තමයි ඔයාගේ ස්කින් එකේ ඩැමේජ් එක සුව කරන එක. ඊට පස්සේ තමයි ඔන්න ඔයාගේ කලර් එකත් අප් වෙන්න ගන්නෙ. ඉතින් ඔන්න ඔය විදිහට අපි එක්කෙනා එක එක්කෙනා අනුව අපි බලාපොරොත්තු වෙන ප්‍රතිඵලය ලැබෙන්න ටිකක් කල් යන්න පුළුවන්. ඉතින් අපිට සිද්ධ වෙනවා ටිකක් ඉවසීමෙන් අපේ ප්‍රතිඵලය ලැබෙනකන් ඉන්න. හැබැයි ඉතින් අනිවාර්යයෙන්ම සාමාන්‍යයෙන් කොහොමත් මාසේ දෙක යනකොට නම් මේකෙන් ප්‍රතිඵල දකින්න පුළුවන්. ඉතින් මං හිතනවා ඔන්න ඔයාගේ වෙඩින් එක ළඟ නම් නැත්තම් ඔයාට මුළු ඇඟම එකම පාටක් කරගෙන ලස්සන කරගන්න ඕනේ නම් ඔන්න ඔයා හොඳ ග්ලූටතයෝන් එකක් හෙව්වා නම් විශේෂයෙන් කොරියන් ප්‍රොඩක්ට් එකක් හෙව්වා නම් ඔන්න ඔයාට දැන් හොඳම ප්‍රොඩක්ට් එකක් තියෙනවා BB Lab එකේ මෙන්න මේ ග්ලූටතයෝන් කොලජන් අලුත්ම සප්ලිමන්ට් එක. ඉතින් try කරලා බලන්න පුළුවන්. ඉතින් ඔයාට හරිම ලේසියෙන් Hi Gorgeous SL එකෙන් මේක ඕඩර් කරගන්න පුළුවන්. විශේෂයෙන් මෙන්න මේ WhatsApp number එක ඔයා කන්ටැක්ට් කරගත්තොත් ඔයාට ගැලපෙනම ප්‍රොඩක්ට්ස් ගැන අවබෝධයක් අරගෙන ගැලපෙන ප්‍රොඩක්ට්ස් තෝරගන්න ඔරිජිනල් ප්‍රොඩක්ට් අරගන්න පුළුවන්. විශේෂයෙන්ම ඔයා සතියේ දවස්වල සාමාන්‍යයෙන් උදේ 10ත් දවල් 2ත් අතර කතා කළොත් එහෙම WhatsApp එකට. ඔන්න ඔයාට පුළුවන් මගෙන්ම කතා කරලා ඔයාට ගැලපෙන ප්‍රොඩක්ට්ස් ගැන විස්තර එහෙම අහගන්න. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ඔයාට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. එහෙනම් ඉතින් ලයික් කරන්නත් අමතක කරන්න එපා. දැන් නම් ඔන්න ඉතින් ඉක්මනට සතියට දෙකක්වත් මං අනිවාර්යෙන් වීඩියෝ ගේනවා. ඉතින් ඒ නිසා මගේ හැම අලුත් වීඩියෝ එකක්ම බලන්න මගේ YouTube channel එක subscribe කරන්න. ඒත් එක්කම තියෙන bell icon එක click කරොත් එහෙම ඔයාට පුළුවන් මං වීඩියෝ එකක් දාපු ගමන් මේකේ notification එක අරගන්න. ඉතින් එහෙනම් ඔන්න තවත් අලුත් වීඩියෝ එකක් ඉක්මනින්ම අරන් එනවා..